2024 ජනාධිපතිවරණය රත්නපුර දිස්ත්‍රික්කයේ සමස්ත ඡන්ද ප්‍රතිඵලයයි මේ. ඒ අනුව ජාතික ජනබලවේගයේ අනුර කුමාර් දිසානායක මහතා ලබා ඇති ඡන්ද සංඛ්‍යාව ඡන්ද 291708ක් එය 139.32 අගයක් වනවා. ඒ වගේම සමගි ජනබලවේගයේ සජිත් ප්‍රේමදාස මහතා ලබා ඇති ඡන්ද සංඛ්‍යාව ඡන්ද 257721ක් එය 134.74ක් ලෙසයි දැක්වෙන්නේ. ඒ වගේම ස්වාධීන ජනාධිපති ධුර අපේක්ෂක රනිල් වික්‍රමසිංහ මහතා ලබා ඇති සමස්ත ඡන්ද සංඛ්‍යාව 145038ක් එය 119.55ක් අගයක් වනවා. ඒ වගේම ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ නාමල් රාජපක්ෂ මහතා ලබා ඇති සමස්ත ඡන්ද සංඛ්‍යාව රත්නපුර දිස්ත්‍රික්කයේ 20575ක් එය 102.74ක් අගයක් වනවා. ඒ අනුව රත්නපුර දිස්ත්‍රික්කයේ සමස්ත ඡන්ද ප්‍රතිඵලය අනුව වලංගු ඡන්ද ප්‍රමාණය 741900ක් ප්‍රතික්ෂේපිත ඡන්ද සංඛ්‍යාව 15070ක් වනවා. ඒ අනුව ප්‍රකාශිත ඡන්ද සංඛ්‍යාව 756970ක් වෙනවා. ඒ අප සඳහන් කළේ රත්නපුර දිස්ත්‍රික්කයේ සමස්ත ඡන්ද ප්‍රතිඵලය. ඒ අනුව ජාතික ජනබලවේගයේ නායක අනුර කුමාර් දිසානායක මහතා ලබා ඇති ඡන්ද සංඛ්‍යාව 291708ක් එය 139.32 අගයක් වනවා. ඒ අනුව සමගි ජනබලවේගයේ ජනාධිපති ධුර අපේක්ෂක සජිත් ප්‍රේමදාස මහතා ලබා ඇති ඡන්ද සංඛ්‍යාව 257721ක් එය 137.74ක් වනවා. ඒ වගේම ස්වාධීන ජනාධිපති ධුර අපේක්ෂක රනිල් වික්‍රමසිංහ මහතා ලබා ඇති ඡන්ද සංඛ්‍යාව 145038ක් වනවා. එය 119.55ක් අගයක් වනවා. නාමල් රාජපක්ෂ මහතා ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ වෙනුවෙන් ලබා ඇති සමස්ත ඡන්ද සංඛ්‍යාව 20575ක් එය 102.74ක අගයක් වනවා. ඒ අනුව රත්නපුර දිස්ත්‍රික්කයේ වලංගු ඡන්ද සංඛ්‍යාව 741900ක් ඒ අතරින් ප්‍රතික්ෂේපිත ඡන්ද සංඛ්‍යාව 15070ක් වනවා. ප්‍රකාශිත ඡන්ද සංඛ්‍යාව 756970ක් ලෙසයි සටහන් වන්නේ. ඒ අනුව ඔබට ඒ ගණාවේ 2024 ජනාධිපතිවරණයේ රත්නපුර දිස්ත්‍රික්කයේ සමස්ත ඡන්ද ප්‍රතිඵලය